කැපකිරීම ඔබ සියලු දෙනාගේම දායකත්වය ඇතිව මේ විශේෂිත වුණු ඉදිකිරීම බුද්ධ ප්‍රතිමා වහන්සේ ප්‍රමුඛව සෙසු සියලු ඉදිකිරීම් කාර්යයන් සඳහා ඉතාම විශාල වූ ධනස්කන්ධයක් වැය කරමින් ඒ සියල්ල මනාකොට අවසන් වූ මහ පින්කමක් බවට පත් කරගන්නට හැකි වන ලෙසින් නිමා කරගන්නට හැකි වීම ඔබ අප සියලු දෙනාම ලැබූ මහා භාග්‍යයක් කොට සලකන්නට හැකියි. අද දවසේ මේ ඉතිහාසගත වන සම්බුද්ධ ශාසනය උදෙසා, සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා එතන මෙතන වැඩවසන සියලුම අපේ ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේලාගේ සහසම්බන්ධතාවයක් ඇතිව අද මේ පුණ්‍ය කටයුත්ත සම්බුද්ධ ශාසනයට පිළිල කරන්නට හැකි වීම අප සියලු දෙනාගේම ප්‍රශංසාවට ලක්වන, අප සියලු දෙනාගේම පහන් සරුවේ උදෙසා ඉවහල් වන මාහිමි පින්කමක් කොට සලකන්නට හැකියි. අද ඒ කාර්යය නිමිති කරගනිමින් අපේ ශ්‍රී.